ඉතින් අපි අද බලමු ඔයාලට මෙන්න මේ පේනවා වගේ subscribe animation එකක් After Effects වලින් හදාගන්න. ඉතින් මේකට Photoshop තෝරන කරනවා මම ඉතින් ඔයාලට දැන් Photoshop උයි After Effects දෙකෙන්ම තමයි මේක කරන්නේ. ඉතින් ඔයාලට මුලින්ම තියෙන්නේ logo එකක් හදාගන්න. logo එක මම දැන් මෙන්න මේ විදිහට හදලා තියෙනවා. මේ තමයි මම logo එක මම ඔයාලට මේ After Effects එකට දාන ෆයිල් එකට හරියන්න මම දැන් මේකේ logo එක හදාගන්නවා. මම මෙතන තියෙන logo placement කියන PSD ෆයිල් එක open කරගන්නවා. right ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් logo placement කියන PSD ෆයිල් එක මම මේකට කරන්නේ මගේ logo එක මෙන්න මේ කළු පාට රවුමට paste කරගන්න එක. right මෙන්න මේ logo එක drag and drop කරගන්නවා Photoshop එකට. right ඊට පස්සේ මෙන්න මේ විදිහට Photoshop එකට වැටෙනවා. අපි මේක පොඩ zoom out කරගෙන alt key එක press කරලා scroll wheel එක කරගවම ඔයාලට මේක zoom out කරගන්න. මම මෙන්න මේක resize කරගන්නවා මට අවශ්‍ය ගන්නට. මේක මේ මම හදාගත්ත logo එකක්. right මේ ගන්නට හදාගෙන මම පොඩ්ඩක් පාතර කරගන්නවා. right මේ ගන්නට තියාගන්නවා මම. දැන් මම කරන්නේ මෙන්න මේ graphic design logo කියන එක මෙන්න මේ layer එකෙන් පල්ලෙහාට දාගන්නවා. right ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ තව මෙන්න මේ හරියේ කළු පාට ඩොට් කළු පාට පේනවා. මම ඒක රීසයිස් කරගන්නවා. මම මේක පොඩක් ඔෆ් කරන්න මේ ලේයර් එක ඔෆ් කරලා මම මේක control T press කරලා free transform අරගෙන මම මේක ටිකක් මේක හරියට ගන්නට මේ හදා ගන්නවා. ඊට පස්සේ මම මේක center කරගන්නවා. මම control A press කරලා මෙතනින් ඔයාලට move tool එක නවත්තනවා. ඔයාලට මෙන්න window මෙතනින් උඩ layer මෙතන උඩ පැනල් එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන center horizontal center vertical කියලා මම ඒක ඔක්කොම center කරගෙන control D press කරලා මෙන්න මෙතන තියෙන selection එක deselect කරගන්නවා. right මම ආයිත් මෙන්න මේ layer 1 කියන එක visibility එක on කරගන්නවා. right ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මම දැන් control alt shift W press කරලා මේක export කරගන්නවා. right as ඔයාලට මෙන්න මේ වගේ window එකක් එනවා Photoshop වලින් export කරනකොට. මම මෙතනින් format එක විදිහට JPG දෙනවා. ඔයාලට කැමති format එකකින් දෙන්න පුළුවන්. මෙතන මම quality කියන එක high කියන එකට දා ගන්නවා. high quality එකට දාගෙන මම මෙතන export button එක press කරනවා. export press කරලා මම මෙතන මගේ desktop එකට save කරගන්නවා. මම මේකට දෙන්නම් logo කියලා. right මම මේක logo කියලා දීලා save කරගත්තා. දැන් මම මෙන්න මේ Photoshop එක close කරගන්නවා. මෙතනින් yes press කරනවා. right ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට logo එක replace කරගත්තා. දැන් අපිට තියෙන After Effects file එක open කරගන්න. ඔයාලට මෙන්න මේ විදිහට file එකක් ඔයාලට පේනවා. ඔයාලට description එකේ download link එකක් තියෙනවා website එකට ගිහිල්ලා ඔයාලට මේක download කරගන්න පුළුවන්. මෙතන තියෙනවා full project AEP කියලා. මේ full project AEP කියන එක තමයි අපි open කරගන්න ඕනි. මම මේක After Effects open කරගන්නවා. මේක After Effects file එකක්. ඔයාලට මෙන්න මේ විදිහට After Effects open වෙන ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් එනවා. මෙතන මෙහෙම okay කරන්න. right ඊට පස්සේ මෙන්න මේ විදිහට open වෙන project file එක. මම දැන් ආයේ මෙන්න මෙතන full project AEP කියන එක මම මෙන්න මේකට drag and drop කරගන්නවා. මේ වම්පේෂන් දාගත්තේ මම දැන් මේක ආයි drag and drop කරගන්න මෙන්න මෙතන project කියන window එකට importing select red item කියලා මෙතන පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට resolve font කියලා මම දැන් මේක මං ගාව මේක හදනකොට තිබ්බ font එක මං ගාව නෑ. දැන් මම මෙතන okay කරනවා. ඊට පස්සේ මේක මං හදපු project file එක නිසා ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා main file කියලා සමාන final කියලා තියෙනවා. මෙන්න මේක අපි මෙන්න මෙතන මේකෙන් timeline එකට ගෙනලා දාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ දේ අවශ්‍ය නම් play කරලා බලන්න. මම මේක play කරලා පෙන්නන්නම්. right ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්.
ඉතින් මේ After Effects ඔයාලා මෙතන ඔයාගේ computer performance අධි වගේ නම් මෙතනින් quality එක අඩු කරගන්න. මොකද මේක real time තමයි render වෙවි preview එක බලා ගන්න පුළුවන් වෙන්නේ. right ඊට පස්සේ මම මෙතන ඔයාලට පේනවා මෙතනින් මේ final කියලා එකක් තියෙනවා. මම ඒක තමයි මේකට දාගෙන තියෙන්නේ. මේක close කරගන්න. right ඊට පස්සේ අපි මෙතන තියෙනවා main file කියලා. මෙන්න මේකත් මෙතන timeline එකට දාගන්න. මේක double click කරාම ඔයාලට මෙන්න මෙතනින් open වෙනවා. මේ විදිහට ලොකුවට බලා ගන්න පුළුවන්. මම දැන් කරන්නේ මෙන්න මෙතන logo එක replace කරගන්නවා. මම දැන් your logo කියන එකත් open කරගන්නවා. open කළා මේ තියෙන මගේ logo එක මම මෙන්න මෙතන logo එක delete කරගන්නවා. right ඊට පස්සේ delete කරගෙන මම save කරගත්ත logo එක මේකට දාගන්නවා. මම එක save කරගත්ත desktop එකේ මම desktop එකට යනවා. desktop එකට ගිහිල්ලා එතන මේ තියෙන මගේ logo එක මම මේක drag and drop කරගෙන After Effects එකට එනවා. right as මෙන්න මෙතන okay කරන්න. right as මෙන්න මේ විදිහට බලන්න පුළුවන් මගේ logo එක පේන්න නැහැ. alright දැන් පේනවා මෙන්න මේ විදිහට මගේ logo එක පේනවා. මම මේක scroll wheel එක කරකවලා මම මෙතනින් quality එක ටිකක් අඩු කරගන්නවා. right මම මෙන්න මෙතනින් full කියලා තියෙන quality එක quarter කියන එකට දාගන්නවා. දාගෙන මම මෙන්න මේක පොඩි කරගන්නවා. ඔයාලා මේක පොඩි කරද්දි මුල් ටිකේ normal එකේ mouse එකේ left click එක click කරගෙන පොඩි කරගෙන ඊට පස්සේ තමයි shift එක press කරගන්න ඕනේ. right මම මෙන්න මේකේ මේ copy ගන්නට හදා ගන්නවා. ඔයාලා shift press කරන්න ඕනේ මොකද නැත්නම් logo එකේ size එක වෙනස් වෙනවා. ඒ quality එක full එකට දාගන්න. right ඊට පස්සේ මෙන්න මේ විදිහට හදාගන්න. හරි මම මේක තා පොඩ්ඩක් පොඩි කරගන්න. හරි මම මෙන්න මේක හදාගත්තා. මම දැන් මෙතන final කියන එකට ගිහිලා අපි preview එක බලමු. හරි මේ විදිහට ඔයාලට පේනවා logo එක place වෙලා තියෙනවා. මේ full එකට දාගන්න. ඔයාලට මෙන්න මේ විදිහට logo එක place වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. right මම මේකයි half එකට දාන්න. හරි අපි දැන් එක මෙතන your logo කියන ෆයිල් එක close කරගමු. දැන් අපිට තියෙන මෙන්න මෙතන නම වෙනස් කරගන්න මම මේකට දාන්න යන්නේ graphic design කියලා. මම මෙන්න මෙතන double click කරලා අපිට මෙතන පේනවා Sonal Jayawardhana control නෑ අපිට layer එකක් විතර open කරලා මම මෙන්න මේක close කරගන්න. මෙතන තියෙනවා මෙතන channel කියලා. ඒත් එකම මෙතන උඩෙන් මගේ මෙතන name එක YouTube channel එකේ name එක පේන්න. මම ඒක select කරලා මෙතන තමයි නම තියෙන්නේ. මේක select කරලා මම මේක rename කරගන්නවා graphic design කියලා. right graphic design කියලා rename කරගෙන මම දැන් මෙතන මේක rename කරනවා join our channel කියලා. right ඊට පස්සේ මෙන්න මේක හදාගෙන මම මේකේ දැන් graphic design කියන text එක ටිකක් ලොකු කරගන්නවා. ඔයාලා මේක ලොකු කරගන්න ඕනේ මෙතනින් දැන් අපි මේක ඉස්සරහට යනකොට මේ subscribe button එක මේ හරියට එනවා. මම move tool එකට මාරු වෙන්නම්කෝ. මෙතනින් අපි මෙහාට preview බලද්දී ඔයාලට පේනවා මෙන්න මේ හරියට එනවා subscribe button එක. දැන් අපි ඒ ගාන තියලා බලා ගන්න ඕනේ. දැන් අපි මේ ගානට හරියන්න අපි ලොකු කරගමු. right අපි මෙන්න මේ ගානට ලොකු කරගෙන මේකට ටික ලොකු කරගමු. right මේ ගානට තියා ගන්නවා. හරි දැන් අපි මේක හදාගෙන ඉවරයි subscribe button එක.
අපි මේක ප්‍රිවිව් එක බලමු. ඔයාලට මෙන්න මේ විදිහට ප්‍රිවිව් එක බලා ගන්න පුළුවන් මේකේ. මම ඔයාලට මේකේ තියෙන සවුන්ඩ් ක්ලිප් එකකවත් ඔයාලට පුළුවන් ඒ සවුන්ඩ් ක්ලිප් එක ගන්නත්. මෙතන තියෙනවා සවුන්ඩ් කියලා. මෙතන කැමති සවුන්ඩ් එකක් ප්ලේ කරලා බලන්න පුළුවන්. මෙතන සවුන්ඩ් ක්ලිප් දෙකක් තියෙනවා. රයිට් මම මේකෙන් පළවෙනි සවුන්ඩ් ක්ලිප් එක ඔයාලට අවශ්‍ය මේක පුළුවන් වීඩියෝ එඩිටින් කරන software එකකටත් දාලා ඔයාලට මේක කරන්න පුළුවන්. මම එහෙම කරදර නිසා මම මේක After Effects වලින්ම හදා ගන්නවා. මම මෙන්න මෙතන sound 2 එක sound 2 කියන එක මේකට දා ගන්නවා. රයිට් මෙන්න මේ තව එකක් තියෙන එක delete කරගමු. මෙන්න මේ sound 2 කියන එක මම දැන් අපි මේ timeline එකට දා ගන්නවා. දැන් අපි මේක play කරලා බලමු. හරි දැන් මේ විදිහට sound clip එක දාගත්තා. ඔයාලට අවශ්‍ය නම් පුළුවන් මේක AVI ෆයිල් එකකට තමයි export කරන්න එන්නේ. ඔයාලට පුළුවන් මේක අවශ්‍ය නම් media encoder එකෙන් export කරගන්න පුළුවන්. හැබැයි එතකොට මේක මේ black color එකමයි පේන්නේ. MP4 වලින් out වෙන්නේ media encoder එකෙන්. ඔයාලට පුළුවන් මෙතන මේ black color එක වෙනකොට green color එකක් add කරගන්න. මම මෙතනින් යනවා මේ අපේ project file එක ගිහලා right click කරලා new සමාවෙන්න timeline එක right click කරලා ඔයාලට පුළුවන් new ගිහිල්ලා solid color කියන එක දාගන්න. ඊට මම මෙතනට දෙන්නම් green color green screen කියලා. green screen කියලා දෙනවා. මෙතන color කියන එක ඔයාලට green color එක දෙන්න. මම මෙන්න මේ ගානට හදාගෙන මම මේක ඕකේ කරනවා. ඕකේ කරලා මම මෙතනත් ඕකේ කරගන්නවා. සෝ ඔයාලට මෙන්න මේක උඩින් වටේ green screen එක මම මෙන්න මේ green screen එක මේ sound එකට පල්ලෙහින් දා ගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට preview එක බලා ගන්න පුළුවන්. අපි මේක play කරලා බලමු. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ animation එක. මම දැන් මේක කරන්නේ file ගිහිල්ලා export ගිහිල්ලා add to media Adobe Media Encoder කියලා. නැත්නම් ඔයාලට මේක මෙතනින්ම render queue එකකට දාලා render කරගන්න පුළුවන්. එතකොට මේ file එකේ size එක ගොඩක් වැඩි වෙනවා. GB එකක් හෝ megabyte 500ක් වගේ ලොකු size එකකට එනවා. මම ඉතින් මෙතන ඔයාලට add to render queue කියන එකට ගිහිල්ලා ඔයාලට මේක render queue එකෙන් export කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මම කරන්නේ media encoder export කරගන්නේ. මම යනවා මේකේ files වලට ගිහිල්ලා export ගිහිල්ලා add to media encoder queue කියලා මෙතන ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාගේ computer එකේ media encoder එක තියෙන්න ඕනි. media encoder එකෙන් තමයි අපිට මේ export කරගන්න පුළුවන්.